කවුද? මලංචි මහත්තයා. දැන් පෝට් සිටියට මේ තමයි මචං මූ බං ඇවිල්ලා නෑ හරිද පෝට් සිටියට ඉන්නේ වැඩක් නෑ. ඔව් ඉන්නේ කැලණියේ. ඉන්නේ කැලණියේ. අදලු පෝට් සිටියට ඇවිල්ලා තියෙන්නේ. හරිද? ඕවා දාන්න එපා. දාන්න නෑ නෑ මේව දානවා හරිද? අර තියෙන්නේ මචං. මට තරහ යනවා. අර ගුවන් පාලමක් හරිද? අර බලපන් හරිද? අර වගේ ඒවා තියෙන්නේ මචං හරිද? ආහා. හරිද? පොඩ්ඩක් ඉගෙන ගනින් ඒක. හයි. මේ ඉන්නේ කොළඹ දැකලා නැති අයියා. නෑ නෑ. කොළඹ දැකලා නැති අයියා. සීන් එක මට ඉගැන්වුවනේ ඔයාලා. මේ ඉන්නේ ඔක්කොගෙම බාප්පා. අර අතන ෆොටෝ ෂූට් එකක් යනවා. අර අතන ඉන්නවා බං එකෙක් ඔය ෆොටෝ එක ගහන එක නම් මෙලෝ රහක් නෑ. ඔබ ඒක පස්සේ බලන්. මං මං කියන්නේ. මේ ඉන්නේ කවුද අපේ TRTM අධිපති. කියන්න. TRTM අධිපතිත් එක්ක අද සාකච්ඡාවක්. ඔයාලා සාකච්ඡා කරන්නේ? ඔයාලට මෙතුමාගේ ඇගේ සින්දුව ගැන අර උපනායකයා මොකද්ද කියන්න තියෙන්නේ? මේවා මේ කියන්නේ හැමෝම බලන්න. රිලීස් වුණා හැමෝම බලන්න. නියම සින්දුවක් බලන්න. ඈ ගේ. වැඩක් නෑ කතා කරන්න. සුපිරියක් එනවා අනිවාර්යෙන්ම. එන ආතල් එක සෙට් වෙනවා. කියන්න. මේ ඉන්නේ මේන් ආටිස්ට්, මේ ඉන්නේ DOP, DOP මහත්තයා. මේ ඉන්නේ ලිරිකිස්ට්, ලිරිසිස්ට්, ලිරිසිස්ට්, මේ ඉන්නේ TRTUC අධිපති, TRTUC අධිපති. සපෝටිං ක්‍රූ එක, ඩ්‍රයිවර්, ඩ්‍රයිවර් කියලාත් එක වෙනවා. වාහන සෙට් එක. ගායකයා ඔයාට මොනවද කියන්න තියෙන්නේ? අත දැම්මනේ අත ඉතින් මොකෝ. අය අඩෝ සෝරි බං. පලංචියා. හායි. අඩෝ අඩෝ මූට පලංචියා කිව්වට මුගෙත් සින්දු වගයක් තියෙනවා එන්නේ නැද්ද? ආයෙත් කියන්න. කෑල්ලක් සෙට් කරගන්න නේ ඉතින් ඔය ඔක්කොම. ඈ කෑල්ලක් සෙට් කරගන්න නේ. කෑල්ලක් සෙට් කරන්න නෙමෙයි මම ඉර බහිනවට බලන්න ආසයි බං. මං ඉපදුනේ ඉර බහින වෙලාවේ. කාර් භීෂණේ මචං මියුසික් වීඩියෝ එක කරන්න ආයේ. කාර් භීෂණේ. ඔව්, කාර් භීෂණේ. කාර් එකේ ඩ්‍රයිවර් ගැන. යයි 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 අපි යන්. අනේ මයි කැප් එක කෝ බං. කැප් එක නෑ. කැප් එක නෑ ආව් බ්ලූ. ගන්න. බලන්න. මේක ටච් කරපන්. කාර් එක බෑ. ටච් එක තියන්න. මොකද්ද? ආ ඔය සෙටින් වෙනස් කරමු බං. මං වටෙන් වීඩියෝ එක කරන් ඉන්නේ. යන්නේ හරි හරි. මේ මියුසික් වීඩියෝ වලට ඇවිල්ලි ඉවරලා මේ ෆොටෝ ගහනවා මේ. මේ පේනවද මේ? අන්න හරි ඔන්න ඔන්න. මේ තකට තකට එන්නේ. යා කාර් එක නෑ. උඹ ඉඳන් උඹ ඕනේ නෑනේ. යන් යන් මරීච වරෙන් වාහනේ. අර අයියට යන් කියන්න. අයියා අරයට යන්න ගිහිල්ලා එමු ආයේ. ඔව් මේ කියා. රෝඩ් මේ රෝඩ් ෂොට් එකක් ගන්න ඕනේ. මම ඇතුළේ ඉන්නේ මොකද්ද? ඔයාට ඩ්‍රයිවර් එන්න තියෙන්නේ ඉස්සර. මට කාර් එක ඒ කියන්නේ කාර් එක රෝඩ් එකේ එනවා විතර විව් එක ගන්න ඕනේ. මම මෙහෙම ගිහිල්ලා හරවන් එන්නද? නෑ නෑ අපිත් එනවා යන්න. මේ කාර් එක ඉස්සරහින් එනවා. එන එකක් ගන්න. ආ හරි. ඒ කියන්නේ සාමාන්‍ය තප්පර 25ක දිගේ විතර එක දිගට වදිනවා ටේක් එක. ආ ඔයා මේ එහා පැත්තේ ඉන්නේ? නෑ නෑ මෙහා නෑ මෙහා නෑ. මූ නෑ. කාර් එක විතරයි. ආ තද. ඈ අම්මට සිරි මයි ට්‍රයිපොඩ් එක මෙතන නේ බං. අඩෝ වයින්නවා ගියාම එද්ද. හරි මල්ලි හරි හරි. ඒ ටික දාන්න.